අදත් ඔබ රැඳී සිටින්නේ GJ Spoken English channel එකත් සමගයි. මම ගිහාන් ජයසුන්දර. මම මීට කලින් වීඩියෝ එකක් කරා each other කියලා. සමහරට ඔබ දකින්නත් ඇති. ඒක බැලුවේ නැත්නම් ඔබට each other කියන්නේ මොකක්ද? ඒක කොහොමද නිවැරදිව වාක්‍යයන්හි භාවිතා වෙන්නේ කියන එක බලා ගන්න පුළුවන් GJ Spoken English channel එක වෙතට ගියොත්. අද මම ඔයාලන්ට කියලා දෙන්නේ one another කියන එක කොහොමද භාෂාවේ පාවිච්චි කරන්න කියලා. මොකද each other කියන වීඩියෝ එක තුල මම කිව්වා one another කියන එක කතා කරනවා කියලා. මොකද අපි each other කියන දෙන්නෙක් ගැන කතා කරනකොට අපි හිතන්නේ ඇහුවා do you know each other? ඔය දෙන්න එකිනෙකා අඳුරනවද කියලා. right? දෙන්නෙක් ගැනයි each other වලදී කතා කරන්නේ. දෙන්නෙක්ට වඩා වැඩි වෙන අවස්ථාවේදී අපි each other නෙමෙයි කතා කරන්නේ. එතකොට අපි කතා කරන්නේ one another කියන එක. one another කියලා අපි කතා කරනවා එක. එතකොට අපි බලමු කොහොමද one another කියන එක වාක්‍යයන් වල කතා කරන්නේ කියලා. දැන් මේ පළවෙනි වාක්‍ය බලන්නකෝ. My friends are talking to one another. දැන් මෙතන ඔබට පේනවා යාළුවෝ ගොඩක් ඉන්නවා දෙන්නෙක්ට වඩා වැඩි. ඉතින් එතකොට දෙන්නෙක්ට වඩා වැඩිපුර ඉන්න අවස්ථාවලදී මෙතනදී each other කියන්න බෑ ඔබට. My friends are talking to one another. මගේ යාළුවෝ එකිනෙකාට කතා කරමින් ඉන්නවා. මොකද යාළුවෝ කීප දෙනෙක් මෙතන ඉන්නවා. ඔබට පේනවා. එතකොට මගේ යාළුවෝ ඒගොල්ලෝ කතා කර ඉන්නවා. දැන් කොහෙද වාගේ යාළුවෝ? ඒගොල්ලෝ කතා කර ඉන්නේ. එහෙම කියන්නේ. ඔව්. එතකොට my friends are talking to one another. My friends are talking to one another. දැන් දෙන්නෙක් කතා කරනකොට අපි එදා අහුවනේ each other වලදී do you know each other? ඔය දෙන්න එකිනෙකා අඳුරනවද කියලා? මම අර කයිනුත් මතක් කරේ. හරි. ඒ වගේම දැන් දෙන්නෙක්ට වඩා වැඩි පිරිසක් කතා කර ඉන්නකොට සුහදව ඉතින් අපිට ප්‍රශ්නයක් ඒගොල්ලෝ එකිනෙකා අඳුරනවද කියලා සමහර තැන් කීපකින් ඒගොල්ලෝ ආවේ නමුත් ඒගොල්ලෝ සුහදව කතා කරනවා. ඉතින් අපිට ගැටලුවක් ඒක කොහොමද අඳුරන්නේ කියලා. ඉතින් අපි අහනවා ඒ වෙලාවට මේ ඕගොල්ලෝ එකිනෙකා අඳුරනවද? Do you know one another? දෙතන do you know each other කියලා අහන්න බෑ. දෙන්නෙක් නෙමෙයිනේ. දැන් වැඩි පිරිසක් ඉන්නේ. Do you know one another? Excuse me? Do you know one another? Do you know one another? එහෙමයි අපිට මේ ප්‍රශ්නය අහන්න වෙන්නේ. ඒ වගේම දැන් දෙන්නෙක් එකිනෙකාට ආදරය කරනවා නම් අපිට කියන්න පුළුවන් ඒ දෙන්න දිහා බලලා they love each other කියලා. දෙන්නෙක්නේ. හැබැයි දෙන්නෙක්ට වඩා වැඩි පිරිසක් ඔවුන් එකිනෙකාට ආදරය කරගන්නවා නම් එතෙන්දී අපිට මෙන්න මෙහෙම කතා කරන්න වෙනවා. They love one another. They love one another. ඒගොල්ලෝ එකිනෙකාට ආදරය කරනවා. ඒ වගේම ඒගොල්ලෝ එකිනෙකාට වෛර කරනවා කියා ගන්නත් පුළුවන්. දෙන්නෙක් නම් එතකොට each other නේ. දැන් මෙතන අපි ගන්නෙ දෙන්නෙක්ට වඩා වැඩි කණ්ඩායමක්. වැඩි පිරිසක් ඒගොල්ලෝ එකිනෙකාට වෛර කරගන්නවා. They hate one another. They hate one another. ඔන්න දැන් මේ උදාහරණේ නම් හොඳටම ගැලපෙනවා අද අපේ රටේ තියෙන තත්ත්වය මත. මොකද අපි දැන් ගොඩක් අපේ මිනිස්සු අමාරු වෙන්නේ ජීවත් වෙන්නේ. ආර්ථික ප්‍රශ්න ගොඩාක් එක්කයි ඉතාමත් අසරණ විදියට ජීවත් වෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපි එකිනෙකාට උදව් කරගනිමින් එපා ඉස්සරහට යන්න. තියන අය නැති අයත් එක්ක කෑම ටික හරි බෙදාගෙන කන්න ඕන මේ වගේ වෙලාවට තමයි ඉතින්. We have to help. have to කියන සිදු වෙනවා කියන එක. We have to help one another. Right? We have to help one another. අපිට සිදු වෙනවා එකිනෙකාට උදව් කරගන්න. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ each other සහ one another කියන එක හොඳින් පැහැදිලි වෙන්නේ නැති කියලා. නැවත මතක් කරගන්න දෙන්නෙක් ගැන කතා කරනකොටයි each other කියන්නේ. දෙන්නෙක්ට වඩා වැඩි පිරිසක් එක්ක කතා කරනකොට අපි one another කියන වචනය පාවිච්චි කරනවා. අද මම හිතනවා ඔබට තවත් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා one another සම්බන්ධයෙන්. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔබට සුබ දවසක්.